ඔයාලා හැමෝම ෆලෝ කරන කෙනෙක් ඉන්නව නේද? ඔයාලා විශ්වාස කරන කෙනෙක්, එයාගේ පෞද්ගලික ජීවිතේ, එයාගේ රහස්, එයා කැමති දේවල් ගැන කියන කෙනෙක්. හිතනවා නේද එයා අපේ යාළුවෙක් වගේ කියලා. මේක ඇත්තටම හොඳට ප්ලෑන් කරපු බිස්නස් ස්ට්‍රැටජි එකක් නම් මොකද්ද වෙන්නේ? ඒ වගේම මේ විකුණන්නේ අපේ රටේ අනාගතයට හානි කරන පට්ටම බාල මානසිකත්වයන්. මෙතන තියෙන සරල ගනුදෙනුවක්. ඉන්ෆ්ලුවෙන්සර්ස්ලා හිතවත්කම දීලා ඔයාලට බලපෑම් කිරීමේ හැකියාව එයාලා ලබා ගන්නවා. මුලින්ම ඔයාලගේ රීච් එක ගන්නවා, ඊට පස්සේ ඔයාලගේ විශ්වාසය දිනා ගන්නවා. ඒ මගින් එයාලගේ ප්ලැට්ෆෝම් එක පාවිච්චි කරලා මතු පිටින් පේන සංවේදී ඒ වගේම තමයි හානිකර අදහස් ප්‍රමෝට් කරනවා. අද අපි මේ මැනිපියුලේෂන් මැට්‍රික්ස් එක කොටස් 3කට කඩලා බලමු. මේ අය බලය ගන්න කොහොමද? බාල කන්ටෙන්ට් එක ඩිස්ට්‍රිබියුට් කරන්නේ කොහොමද? ඒ වගේම මේකෙන් රටේ ඊළඟ පරම්පරාවට වෙන ලොකුම හානිය මොකක්ද කියලා. පළමු පියවර. මේක ඇත්තක් නෙමෙයි. මේක රඟපෑමක්. කෙනෙක් කිසිම එඩිට් ගන්න නැති මූවමන්ට් එකක්. නැත්තම් එයාලගේ දුර්වලතාවයක් ගැන කතා කරනකොට අපේ හිතේ අර අර්ධ සමාජ සම්බන්ධතාවය එහෙම නැත්තම් පැරා සෝෂල් රිලේෂන්ෂිප් කියන හැඟීම හැදෙනවා. ප්‍රේක්ෂකයන්ටත් මේ නිසා හිතවත්කමක් දැනෙනවා. මෙතන තියෙන වැදගත්ම දේ තමයි අපි වෙළඳ දැන්වීමකට වඩා අපේ යාළුවෙක්ව විශ්වාස කරනවා කියන එක. ඉතින් මෙන්න මේ ඉන්ෆ්ලුවෙන්සර්ස්ලා ඒ විශ්වාසය පාවිච්චි කරලා ඔයාගේ ක්‍රිටිකල් තිංකින් ෆිල්ටර් එක ඩිසේබල් කරනවා. ඒ කියන්නේ ඔයාලගේ විවේචනාත්මක චින්තනය ඩිසේබල් කරනවා. ඊළඟට අපි බලන්නේ ඇල්ගොරිදම් එක ඇක්සලරේට් කරන හැටි. වැඩිම රීච් එකක් හදන කන්ටෙන්ට් එක තමයි මේ ප්ලැට්ෆෝම් වල හොඳටම වැඩ කරන්නේ. ඒක හැම වෙලාවෙම බැලන්ස් වෙච්ච හරි ගැඹුරු කන්ටෙන්ට් එකක් හරි නන් නෙමෙයි. ඒක ඔයාලගේ හැඟීම් අවුස්සන සහ පට්ටම සෙන්සේෂනල් කන්ටෙන්ට් එකක්. ඒ කියන්නේ මේ කන්ටෙන්ට් වැඩ කරන්නේ ඔයාලගේ ඔළුවේ තියෙන හැඟීම් එක්ක. මේ සිස්ටම් එක හදලා තියෙන්නේ කේන්තිය, බය සහ කෙටි වේගවත් වීඩියෝ ඇක්සලරේට් කරන්න. ඉතින් ඉන්ෆ්ලුවෙන්සර්ස්ලා මේ ඇල්ගොරිදම් එකට සෙට් වෙන්න එයාලගේ කන්ටෙන්ට් හදනවා. ඉතින් මේ නිසා ගොඩක් ගැඹුරු වීඩියෝ කන්ටෙන්ට් ගොඩක් රීච් වෙන එක අඩු වෙලා කිසිම ගැඹුරක් නැති සිම්පල් කන්ටෙන්ට් වලට සල්ලි හම්බෙනවා. ඒ වගේම ඇල්ගොරිදම් එකෙන් බූස්ට් කරලා රීච් කරලත් දෙනවා. මේකේ තවත් දෙයක් තමයි නොගැඹුරු එක්ස්පර්ටිස් ට්‍රැප් එක. ඒ කියන්නේ එයාලා එක ක්ෂේත්‍රයක් ගැන, උදාහරණයක් විදිහට ෆිට්නස්, ෆයිනෑන්ස්, බියුටි මේ වගේ එක ක්ෂේත්‍රයක් පිළිබඳ විශේෂඥයෙක් විදිහට පෙනී ඉඳලා ඒ බලපෑම අදාළම නැති ක්ෂේත්‍රයක්. ඒ කියන්නේ අපි හිතමු පබ්ලික් හෙල්ත්, පොලිටිකල් අයිඩියාස්, අන්න ඒ වගේ දේවල් වලට එයාලගේ ඔපිනියන් දෙන්න පටන් ගන්නවා. ඉතින් මේ වෙද්දි එයාලගේ ෆලෝවර්ස්ලත් එක්ක එයාලගේ විශ්වාසය හදාගෙන ඉවරයි. අනිවාර්යයෙන්ම ඇල්ගොරිදම් එකත් මේ නිසා එයාලට ගොඩක් උදව් කරනවා. ඉතින් ඊළඟට පටන් ගන්නේ එයාලා මැනිපියුලේට් කරන ඔපරේෂන් එක. දැන් අපි කතා කරන්න යන්නේ මේකේ දෙවෙනි පියවර ගැන. ඒ තමයි මැනිපියුලේෂන් වලට පාවිච්චි කරන ටූල්ස් ටික ගැන. උදාහරණයක් විදිහට අපි ෆේස් ක්‍රීම් එකක් ගත්තොත් මේක හුදෙක් ක්‍රීම් එකක් විකුණන දෙයක් නෙමෙයි. මේකෙන් කරන්නේ ජීවිතය ගැන තියෙන අසත්‍ය, හානිකර මෙන්ටල් මොඩල්ස් ටිකක් විකුණන එක. මේකේ පළවෙනි ටැක්ටික් එක විදිහට අල්ලගන්නේ ඉක්මන් සතුට සොයන අයව. මෙයාලට මේ කන්ටෙන්ට් වලින් හැම වෙලාවෙම ඉක්මන් විසඳුම් ලබා දෙනවා. මහන්සි නොවි සල්ලි හොයන්න, ඉක්මනට බර අඩු කරගන්න, ඒ වගේම තමයි සංකීර්ණ ප්‍රශ්න සරලව විසඳන විදි වගේ දේවල් මෙයාලා කන්ටෙන්ට් වලින් ලබා දෙනවා. ඉතින් මෙන්න මේකෙන් ප්‍රේක්ෂකයන් හුරු වෙන්නේ ඉක්මන් ප්‍රතිඵල බලාපොරොත්තු වෙන්න. ඒ වගේම සමාජයක් හදන අගයන් වටිනාකම් තමයි ඉවසීම, දිගු කාලින ඉගෙනීම වගේ දේවල් ප්‍රතික්ෂේප කරන්නත් මේ ෆලෝවර් බේස් එක පෙළඹෙනවා. දැන් අපි කතා කරමු දෙවෙනි ටැක්ටික් එක ගැන. ඒ තමයි බොරු පෙන්වීම සහ කන්සියුමර් ෆ්‍රවුඩ්. ඕනිවට වඩා එඩිටිං, ෆිල්ටර්ස් සහ ෆොටෝෂොප් වගේ දේවල් වලින් ජීවිතය ගැන පෙන්වන්නේ කරන්න බැරි පරමාදර්ශයක්. උදාහරණයක් විදිහට ෆයිනෑන්ස් ගැන ඇඩ්වයිස් දෙන කෙනෙක් එයා පෙන්නන ලයිෆ් එක එයාලගේ ෆලෝවර්ස්ලට පෙන්වන්නේ ගොඩක් ලොකු වාහන, ගොඩක් මිල මුදල් තියෙන හොටෙල්ස් වල එයා ජීවත් වෙන කෙනෙක් විදිහට. හැබැයි මේ සේරම මෙයා මාකටිං එක පස්සේ කරන විශාල රඟපෑමක්. ඉතින් මෙන්න මේක පස්සේ යන ප්‍රේක්ෂකයන්ට මානසික ගැටලු හැදෙනවා. අනවශ්‍ය දේවල් ගන්නත් පෙළඹෙනවා. වැදගත්ම දේ තමයි මේක. මෙයාලා එයාලගේ අත්දැකීම් විදිහට ෂෙයා කරන මේ ගොඩක් ප්‍රොඩක්ට් එන්ඩෝස්මන්ට් ගොඩක් වෙලාවට සල්ලි දීලා කරපු ඒවා. හැබැයි ඒක එයාලා පැහැදිලිව කියන්නේ නැති නිසා ඇඩ්වර්ටයිස්මන්ට් එකක් උනත් යාළුවෙක්ගේ හොනස් රෙකමෙන්ඩේෂන් එකක් වගේ අපේ ෆලෝවර් බේස් එකට දැනෙන්න පටන් ගන්නවා. හරි. දැන් අපි කතා කරමු තුන්වෙනි ටැක්ටික් එක ගැන. ඒ තමයි නොදැනුවත්කම අවියක් කර ගැනීම. හෙල්ත් හෝ ෆයිනෑන්ස් වගේ සීරියස් ටොපික් වලදී මේ ඉන්ෆ්ලුවෙන්සර්ස්ලාගේ එක්ස්පර්ටිස් නැති එක එයාලට අවියක් වෙනවා. එයාලා ගොඩක් සංකීර්ණ දේවල් සිම්පලිස්ට් කරලා ඩේන්ජර් ඇඩ්වයිස් පවා දෙනවා. ඉතින් අවසානයේදී වෙන්නේ මෙන්න මේක. මේ රටේ ජනතාව
අඩු මහන්සියකින් දාන අඩු වටිනාකමක් තියෙන ඉන්ෆෝමේෂන්ස් කන්සියුම් කරන්න හුරු වෙනවා. එහෙම නැත්නම් තොරතුරු පාවිච්චි කරන්න හුරු වෙනවා. ඒ නිසා ටිකක් ආකර්ෂණීය විදිහට හරි ටිකක් සරලව මිනිස්සුන්ගේ හිතට දැනෙන විදිහට කතා කරන ඕනෙම කෙනෙකුට එයාලා පහසු ටාගට් එකක් වෙලා එයාලව නම්ම ගැනීමේ හැකියාව වැඩි වෙනවා. දැන් අපි කතා කරන්න යන්නේ මැට්‍රික්ස් එකේ 3 වෙනි පියවර ගැන. ඒ තමයි රටට වෙන හානිය. මේ වෙද්දි මේක ඩිජිටල් ප්‍රොබ්ලම් එකක් විතරක් නෙමෙයි. මේක දැන් පුරවැසි අර්බුදයක් බවට පත් වෙලා. රටේ සිදුවෙන සංවාද බොරුවට හදපු කෝපයෙන් පිරියන සංවාද වෙනකොට රටක් විදිහට අපිට ඉදිරියට යන්න බැරි වෙනවා. ඒ වගේම තවත් දෙයක් තමයි විචාර බුද්ධිය, ක්‍රිටිකල් තින්කින් නැතිවීම. ඉතින් මේ වගේ ජනප්‍රිය ඉන්ෆ්ලුවෙන්සර්ස්ලාගේ මතුපිට කතා පිළිගන්න පුරුදුන සමාජයකට උදාහරණයක් විදිහට ගත්තොත් ක්ලයිමේට් චේන්ජින්, ඉකොනොමි පොලිසි, පොලිටිකල් වගේ සංකීර්ණ ගැටලු ගැන තීරණ ගන්න පවා බැරි වෙනවා. ඒ වගේම මුදල් පසුපස යන මානසිකත්වය ගොඩක් සාමාන්‍යීකරණය වෙනවා. ඒ කියන්නේ සාර්ථකත්වය කියන්නේ ඉක්මනින් දකින සල්ලි සහ ෆ්ලෑෂි ට්‍රෙන්ඩ්ස් නම් ඊළඟ පරම්පරාවේ අරමුණු ඉංජිනීරින්, ටීචිං, පබ්ලික් සර්විස් වගේ රටට වැදගත් ක්ෂේත්‍රවලින් ගිලිහිලාම යනවා. ඉතින් මේ අපි කලින් කතා කරපු සේරම සංසිද්ධි නිසා මොකක්ද වෙන්නේ? අපේ අනාගත ඡන්දදායකයින්ට සහ නායකයින්ට හරවත් දේවල් වලට වඩා හැඟීම්බර දේවල් වලට වටිනාකම දෙන්න පුරුදු කරනවා. ඉතින් මෙන්න මේක තමයි අපේ රටේ අනාගත ස්ථාවරත්වයට එල්ල කරන ලොකුම ප්‍රහාරය වෙන්නේ. ඉතින් අවසාන වශයෙන් හොදාරංචිය විදිහට අපිට කියන්න තියෙන්නේ මේකේ විසඳුම් පටන් ගන්න පුළුවන් නීති රීති වලින් නෙමෙයි. මේකේ විසඳුම් පටන් ගන්න පුළුවන් අපෙන්මයි. අන්න ඒක තමයි මාධ්‍ය සාක්ෂරතාවය. මීඩියා ලිටරසි කියලා කියන්නේ. ඔයාලා මුලින්ම ඔයාලගේ බයස් එකට චැලෙන්ජ් කරන්න පටන් ගන්න. ඒ කියන්නේ ඔයාලා ඔයාලගේ ෆලෝවර් ගැන ඔයාට තියෙන පක්ෂපාතීත්වය ඔයාලම ප්‍රශ්න කරන්න, චැලෙන්ජ් කරන්න පටන් ගන්න. ඔයාලා මුලින්ම මේක අහන්න. මේ කන්ටෙන්ට් එක හදපු කෙනාගේ ඇත්ත පර්පස් එක මොකද්ද? එයාලා ඔයාලට දැනුමක් දෙන්නද හදන්නේ? එහෙම නැත්නම් සල්ලි ගන්න ඉමෝෂන් එකක් අවුස්සන්නද හදන්නේ? ඒ වගේම තමයි ඔයාලට දැනෙන හැඟීම් ඇත්තද කියලා බලන්න. පෝස්ට් එකක් දැක්ක ගමන් ඔයාට තරහක් හරි බයක් හරි ඇති වුණා නම් පොඩ්ඩක් ඉන්න. ඔයාලා දන්නවද? මැනිපියුලේටර්ස්ලා ඔයාලගේ අන්න ඒ ඉම්පල්ස් එකෙන් තමයි වැඩේ කරගන්නේ කියලා. ඔයාලා මුලින්ම කරන්න ඕනි ස්ක්‍රෝල් කරන එක නවත්තලා ඔයාට ඇතිවෙච්ච බය හරි තරහ හරි ඒ හැඟීම කන්ට්‍රෝල් කරන්න පුළුවන් තරමේ අඩු සෙන්සේෂනල් සෝස් එකක් බලන එක. ඉතින් මගේ ආදරණීය මිත්‍රවරුනි, අපි හැමෝම එකතු වෙලා පෙනුම නෙමෙයි අව්‍යාජභාවය ඉල්ලන්න ඕනි. කෝපයට වඩා හොඳ ඇනලයිස් එකකට අපි වටිනාකම ලබා දෙන්න ඕනි. අපේ රටේ අනාගතය රැඳිලා තියෙන්නේ අපේ මිනිසුන්ගේ මානසිකත්වයේ ගුණාත්මක භාවය මත. ඉතින් මිත්‍රවරුනි, මේක තව වැදගත් කියලා හිතනවා නම් මේ වීඩියෝ එක ලයික් කරලා ෂෙයා කරලා ඔයාලගේ අදහසුත් කමෙන්ට් එකක් විදිහට දාන්න. ඒ වගේම තමයි ඔයාලා දැකපු වැඩිපුරම මැනිපියුලේටිව් ඉන්ෆ්ලුවෙන්සර්ගේ ටැක්ටික් එක මොකක්ද කියලාත් ඔයාලගේ කමෙන්ට් එකක් විදිහට දාන්න. එහෙනම් මේ වීඩියෝ එකට මාත් එක්ක එකතු වුණාට ඔයාලට ගොඩක් ස්තුතියි. අපි තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු.